xiaomi redmi note 30 pro plus ඉතින් ඒ device එක තමයි ඔයාලට මේ බලා ගන්න හම්බ වෙන්නේ. නමුත් මේ smartphone එකත් එක්ක xiaomi redmi note 30 pro 4G smartphone එකත් එක්ක සංසන්දනය කරද්දී ලොකු වෙනසක් හම්බ වෙනවා. ඉතින් අපිට price එකත් එක්ක සහ specs පැත්තෙන්ද කොහොමත් වෙනසක් බලා ගන්න හම්බ වෙනවා. ඒක නිසා ඉතින් ඔයාලට මිල අඩුවටම ගන්න පුළුවන්කම තියෙන Xiaomi Redmi Note 30 Pro 4G smartphone එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට විශේෂ කරුණු කතා කරන්නේ. Plus එක ගැන කතා කරන්නේ නැහැ. මොකද ලොකු වෙනසක් බලා ගන්න හම්බ වෙන නිසාම කොහොම නමුත් ඔයාලට මේ smartphone දෙකම මිලදී ගැනීමේ පහසුකම් වගේ දේවල් මම කතා කරනවා. හරි ඔයාලට මුලින්ම ඩිසයින් එක. ඉතින් අපිට ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට බලා ගන්න හම්බ වෙන smartphone එකේ තියෙන ලස්සන කැමරා setup එක. බැලුමට back design එක බලද්දිම කැමරා area එකට අනිවාර්යෙන් S2 යනවා. මොකද ඔයාලට ලස්සන ट्रिपल कैमरा सेटअप එකක් සහ LED flash light එක වලට ලස්සන ඒරියා එකකින් බලා ගන්න හම්බ වෙන විදිහට ඒත් එක්කම ස්මාර්ට්ෆෝන් එකේ තියෙන build up එක. ඉතින් build up එක පැත්තෙන් කතා කරද්දී වාට මේකට හම්බ වෙන්නේ නිකන් අර refined design එකක් විදිහට. එහෙම නැත්නම් matte එකට උරු design එකක් විදිහට plastic build up එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඉතින් ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහිත වාට ප්ලාස්ටික් බෑක් සෙටප් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඒත් එක්කම වාට මේ ඩිවයිස් එක සාමාන්‍ය අර ෆ්ලැට් ගතියකට හුරු නිකන් අර බොක්ස් ෂේප් එකට හුරු බොක්සි ඩිසයින් එකකට හුරු ඩිසයින් එකක් විදියට වාට කන්ෆර්ම් කරගන්න පුළුවන්කම තියෙන විදිහට ඔප්ෂන් එකක් විදියට ඩිවයිස් එක ඩිසයින් එක වාට බලා ගන්න හම්බ වෙනවා. පොඩ්ඩක් කැමරා ID එකත් එක්ක පොඩි බම්ප් එකක් සහිත බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම Gorilla Glass 5 කියට මිටිල් එකේ තමයි ස්මාර්ට්ෆෝන් එකේ ආවරණ විදියට වාට ලබා දීලා තියෙන්නේ. ඩිවයිස් එකේ බර ග්‍රෑම් 188ක වගේ සාමාන්‍ය බරකින් සමාන්විතව ෆ්ලැට් ගතියකින් තියෙන ෆ්‍රේම් එකක් ඉදිරියට මිලිමීටර්ස් 8ක වගේ එන ෆ්‍රේම් thickness එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඒත් එක්කම ඔයාලට කලර්ස් ටික මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. හරි. එතකොට SIM එක ඉතින් ඔයාලට dual standby SIM භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට එහෙම නැත්නම් hybrid dual SIM slot එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. SD card එකක් භාවිතා කරන්න පුළුවන් SIM එකක් සහිතව SD card එක ඔයාලට 1 TB දක්වා extend කිරීමේ පහසුකමද ඇතිව. එතකොට speakers කොහොමත් ඔයාලට මේකට IR blasters වගේ features කොහොමත් ලැබෙනවා. ඒත් එක්කම ඔයාලට ස්පීකර්ස් ඩුවල් ස්ටීරියෝ ස්පීකර්ස් පහසුම ගන්න පුළුවන්කම තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ දෙපැත්තෙම අපිට ස්පීකර්ස් බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම ඔයාලට හෙඩ්ෆෝන් ජැක් එකක්ද මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. IP rating එක පැත්තෙන් අපිට ආරක්ෂාවට තියෙන version එකක් විදිහට IP54 water and dust certification option එකද මේ ස්මාර්ට්ෆෝන් එකට ඔයාලට හම්බ වෙනවා. හරි. ඉතින් ඔයාලට දැන් කතා කරන්නම් මිලදී ගැනීමේ පහසුකම කොහොමද කියන එක පිළිබඳව. ඔයාලට මෙන්න මේ පහළ බාහිර දැනුවත් කරන විස්තර කියවගෙන අනිවාර්යයෙන්ම SKN mobile එකට කතා කරොත් ඔයාලට මේ device එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. TRTSL සහ Genex වගේ warranty ඇතුව ස්මාර්ට්ෆෝන් එක ඔයාලට මිලදී ගැනීමේ පහසුකම තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකක් exchange කිරීමේ පහසුකම option ද ඇතුව අවශ්‍ය කට්ටිය අනිවාර්යයෙන්ම කතා කරන්න. ඉතින් ඩිස්ප්ලේ එකේ තියෙන දේවල් එක්ක සඳහන් කරද්දී පංචවල කටවුට් එකක් සහිතව සෙල්ෆි ලොන්ච් එක වාට සාමාන්‍ය විදිහට බලා ගන්න හම්බ වෙන ෆුල් view කටවුට් එකක් සහිතව එන අඟල් 6.6 ඉන්චස් HD+ සපෝට් කරන AMOLED පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එක වාට බලා ගන්න හම්බ වෙන්නේ. refresh rate එක වාට 120 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඊට අමතරව ක්ෂණික ටච් සැම්පලින් රේට් එක වාට 2160 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් ටච් සැම්පලින් රේට් එකක් ස්මාර්ට්ෆෝන් එක වාට ෆාස්ට් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට බලා ගන්න හම්බ වෙනවා. එතකොට brightness level එක සාමාන්‍ය වාට Dolby Vision වගේ ඔප්ෂන් ද ඇතුව brightness level එක වාට nits 1300. සාමාන්‍ය maximum රේට් එක තමයි nits 1300 වගේ එන brightness quality එකක් වාට හම්බ වෙනවා. සාමාන්‍ය අවි වුණත් භාවිතා කරද්දී හොඳ තත්ත්වයේ content බලා ගන්න පුළුවන්කම තියෙන ස්ක්‍රීන් පැනල් එකක් විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකෙන් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ඩිස්ප්ලේ එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. resolution පැත්තෙන් resolution විදිහට සඳහන් කරද්දී 1080ට 2400 කියන pixel range එකකින් සමන්විතව එන 395ක වගේ ppi density එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකේ pixel density පැත්තෙන් ඔයාලට හම්බ වෙන්නේ. මේවත් එක්කම back design එකට මෙන්ම display එකටත් ඔයාලට protection එකක් හම්බ වෙනවා. ඉතින් protect කරලා තියෙනවා Gorilla Glass 5 කියන material එකෙන් තමයි ඔයාලට සඳහන් කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ස්මාර්ට්ෆෝන් එකේ display එක පැත්තෙන් සඳහන් කරද්දී අපිට කොහොමද display option කිහිපයක්ද හම්බ වෙනවා. සාමාන්‍ය එක ටෙක්නොලොජියක් විදිහට PWM dimming technology කොහොමද සඳහන් කරගන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය ගොඩක්ම device වල මෙන්න මේ option එක එනවා. සාමාන්‍ය මේ හගේ ස්මාර්ට්ෆෝන් එකේ range එකත් එක්ක බලද්දී එතකොට ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා PWM dimming technology එක ඇස් වල වෙන හානිය අවම කරගන්න පුළුවන්කම තියෙන option එකක් විදිහට. කෙටින්ම කතා කරොත් ඔයාලට ඒක තමයි හම්බ වෙන්නේ මේ PWM dimming technology එක හරහා. display colors පැත්තෙන් ඔයාලට 1 මිලියන් වලින් color accuracy එකක් ස්මාර්ට්ෆෝන් එකට ඔයාලට හම්බ වෙනවා. ඒක නිසා ඉතින් ඔයාලට ගැටලුවක් වෙන්නේ නැහැ. display එකේ තියෙන sharpness බව හොඳ contrast එකක්ද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන නිසාම ෆිල්ම් එකක් බලද්දී ගේම් එකක් ගහදුනත් ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ colors accuracy එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා කියලා සඳහන් කරගන්න පුළුවන්කම තියෙනවා. KTM කතා කරත් ඔයාලට හොඳ තත්ත්වයේ ඩිස්ප්ලේ ටෙක්නොලොජියක් විදිහට ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ඔයාලට රෙකමන්ඩ් කරගන්න පුළුවන්. ෆාස්ට් භාවිතා කරන්න පුළුවන්කම තියෙන හොඳ ටච් සැම්පල් රේට් එකක්ද ස්මාර්ට්ෆෝන් එකට ඇතුළත් කරලා තියෙන නිසාම
අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ channel එකට අලුත් කෙනෙක් device එකේ RAM එක ROM එක හම්බ වෙනවා. 8GB RAM එකත් එක්ක අපිට 12GB RAM එකක්ද smartphone එකට අන්තර්ගත වෙනවා. මේවත් එක්කම ROM capacity එක 128GB සහ 256 සහ ඉතින් ඔයාලට 512 දක්වාද ROM capacity එක smartphone එකට මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට SKN mobile එකට කතා කරොත් 512 දක්වාද තියෙන මෙමරි ඔයාලට මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඔන්න අවශ්‍ය කට්ටිය අනිවාර්යයෙන්ම කතා කරන්න විශේෂ offers ඇතුව සහ virtual RAM එකක්ද 4GB දක්වා extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට 512 එකට අපිට හම්බ වෙනවා ROM capacity එක පැත්තෙන් 12GB RAM එකත් එක්ක බලද්දී සහ OS එක පැත්තෙන් Android 13 base support කරන MIUI 14 software version එක xiaomi ලගේ ඒත් එකම software update පැත්තෙන් සඳහන් කරද්දී වාට අවුරුදු 3ක් වගේ අපිට OS update බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට OS එකක් smartphone එකට ලැබෙනවා. ඒ වගේම තමයි security patch update සාමාන්‍ය අවුරුදු 4ක වගේ update version අපිට smartphone එකට ලැබෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. මේවත් එක්ක chipset එක පැත්තෙන් සඳහන් කරද්දී MediaTek Helio G99 කියන ultra chipset එක තමයි smartphone එකට හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට සාමාන්‍ය මේක ගේමින් chipset එකක් විදිහට recommend කරගන්න පුළුවන්කම තියෙන විදිහට CPU එක පැත්තෙන් octa-core CPU එකක් ලැබෙන අතර graphic version එක Mali G57MC2 කියන graphic version එක තමයි smartphone එකට හම්බ වෙන්නේ. මේ ස්මාර්ට්ෆෝන් එකේ chipset එක පැත්තෙන් සඳහන් කරද්දී Redmi Note 30 ස්මාර්ට්ෆෝන් එකත් එක්ක සංසන්දනය කරද්දී කොහොමත් මේ ස්මාර්ට්ෆෝන් එක fast අගයක් හම්බ වෙනවා Note 30 එකත් එක්ක ගලපද්දී. කොහොම නමුත් අපිට ඔයාලට මෙතනින් overall score එකක් බලා ගන්න හම්බ වෙනවා. සාමාන්‍ය ලක්ෂ 3ක වගේ score එකක් තමයි benchmark score එක පැත්තෙන් ඔයාලට Redmi Note 30 එකට හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට මේ device එකට ලක්ෂ 4කට වඩා අධික ස්කෝර් එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. ඕවරෝල් අපිට ප්‍රයිස් එකත් එක්ක ලොකු වෙනසක් ඉතින් අපිට ස්මාර්ට්ෆෝන් එකෙන් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍ය Redmi Note 30 ස්මාර්ට්ෆෝන් එක ඊට වඩා ටිකක් මිල අඩුයි. ඒක නිසා වැඩි performance එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට දක්වනවා. ඒ නිසා මම වැඩි ප්‍රොමෝෂන් කරන්නේ නැහැ. ඒකට ඔයාලට මෙතන ඩිස්ප්ලේ එක පැත්තෙන් කැමරාවට performance පැත්තට ගේමින් වලටද බැටරියටද connectivity data speed එක පැත්තෙන් ඔයාලට සාමාන්‍ය average smartphone හොඳ ස්කෝර් එකක් ස්මාර්ට්ෆෝන් එකෙන් බලා ගන්න හම්බ වෙනවා. ඩිස්ප්ලේ පැත්තෙන් ඔයාලට හොඳ තත්ත්වයේ experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට ඒත් එක්කම කැමරාවටත් අන්න එහෙම තමයි performance පැත්තෙන් වල හොඳ තත්ත්වයේ මල්ටිමීඩියා භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ගේමින් පැත්තෙන් උනත් ඉතින් අපිට ඇවරේජ් මට්ටමක ස්කෝර් එකක් ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. බැටරියට තමයි ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ යූස් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එකත් එක්ක සංසන්දනය කරද්දී ලක්ෂ 4කට වඩා අධික ස්කෝර් එකක් ස්මාර්ට්ෆෝන් එකේ අන්ටුඩු benchmark ස්කෝර් එක පැත්තෙන් ඔයාලට මෙතනින් බලා ගන්න හම්බ වෙනවා. benchmark ස්කෝර් එකේ single core සහ multi ස්කෝර් එක පැත්තෙන්ද සාමාන්‍ය අගයකින් ස්මාර්ට්ෆෝන් එකට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට උපරිම කෙටියෙන් කතා කරනවා device එකේ තියෙන performance කොහොමද කියන එක පිළිබඳව. ස්මාර්ට්ෆෝන් එකේ මේන් highlight කරන option එකක් විදිහට මෙන්න මේ device එකේ camera setup එක triple cameraවේ main lens එක වට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ megapixel 200කුත් aperture f1.7 වලින් lens එකක්. ඉතින් ඔයාලට මෙන්න මේ lens එක හඳුන්වන්නේ Samsung HP3 කියන 200 megapixel lens එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හඳුන්වන්නේ. එතකොට Sony IMX355 megapixel 8ක ultra wide lens එකක් සහ megapixel 2ක macro lens එකක් ස්මාර්ට්ෆෝන් එකට ඇතුළත් කරලා තියෙනවා. සාමාන්‍ය මේ device එකේ තියෙන megapixel ගානින් පැත්තෙන් වලට megapixel 200කින් කැමරාවක් තමයි ස්මාර්ට්ෆෝන් එකට main lens එකට හම්බ වෙන්නේ. එතකොට අපිට මේකේ සාමාන්‍ය හොඳ quality බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා කියලා හිතන්න පුළුවන්කම තියෙනවා. නමුත් ඒක සාමාන්‍ය අගයකින් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. මොකද device එකේ අපිට quality පැත්තෙන් කතා කරද්දී video recording පැත්තෙන් කතා කරද්දී වාට මේ device එකට හම්බ වෙන්නේ 1080p 60 fps වලින් තමයි උපරිම video quality බලා ගන්න හම්බ වෙන්නේ. අඩුම 2K වගේ තිබ්බනම් වාට හොඳ quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා කියලා හිතන්න පුළුවන්කම තියෙනවා. ඒකෝට මේවත් එක්ක එන option පැත්තෙන් කතා කරද්දී auto focus පහසුකම් හම්බ වෙනවා, night mode එක, portrait mode එක, pro mode එක, AI scene detection, panorama පහසුකම, face detection, HDR, ISO setting, scene mode එක, timeless, touch focus, white balance setting වගේ option ද ඇතුව අපිට සාමාන්‍ය මේකට හම්බ වෙනවා OIS පහසුකම සහ EIS පහසුකම් පැත්තෙන් අපිට EIS වගේ පහසුකම සහ stabilization පැත්තෙන් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. එතකොට මේවත් එක්ක උපරිම වීඩියෝ ක්වොලිටි වාට 1080p 60 fps දක්වා උපරිම වීඩියෝ ක්වොලිටි ආදී ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. සාමාන්‍ය quality එකක් බලා ගන්න හම්බ වෙන විදිහට. එතකොට selfie කැමරාවට හම්බ වෙනවා megapixel 16ක youth කැමරාවක්. ඉතින් වාට megapixel 16ක aperture f2.4 wide lens එකක් ස්මාර්ට්ෆෝන් එකට ඇතුළත්ව. එතකොට selfie video පැත්තෙන්ද 1080p 60 fps වලින් අපිට උපරිම selfie video පැත්තෙන්ද වාට quality එකක් බලා ගන්න හම්බ වෙනවා. නමුත් වාට මේ device එකේ megapixel ගාන පැත්තෙන් වාට හොඳ තත්ත්වයේ ගානක් ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන නිසා සාමාන්‍ය අගයක් ස්මාර්ට්ෆෝන් එකේ quality පැත්තෙන් වාට සංසන්දනය කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට fingerprint එක ඉතින් වාට in display fingerprint sensor එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. සාමාන්‍ය fast අගයක් විදිහට recommend කරගන්න පුළුවන්කම තියෙනවා. accelerometer එක, light sensor, gyroscope, compass සහ virtual proximity වගේ sensors වලින් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා.
ඒත් එක්කම බැටරි කැපැසිටි එක. ඉතින් ඔයාලට සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකකට හම්බ වෙන්නේ මිලි ඇම්පියර් 5000 බැටරි කැපැසිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. මේවත් එක්ක උපරිම charging speed එක ඔයාලට 67 watt fast charging තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. එතකොට use experience පැත්තෙන් ඔයාලට සාමාන්‍ය මේ device එකේ බැටරි කැපැසිටි පැත්තෙන් සංසන්දනය කරද්දී ඔයාලට පැය 8ක් එහෙම නැත්නම් පැය 9ක වගේ screen on time එකක් ඉන්ටර්නෙට් භාවිත කරද්දී ඔයාලට අන්න ඒ වගේ time එකක් ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඔයා වීඩියෝ බලද්දී online වගේ වීඩියෝ බලද්දී පැය 11ක වගේ screen on time එකක් එහෙම නැත්නම් පැය 12ක වගේ screen on time එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ගේමින් පැත්තෙන් සඳහන් කරද්දී පැය 7ක වගේ screen on time එකක් ස්මාර්ට්ෆෝන් එකට එක දිගට game play කරගන්න පුළුවන්කම තියෙන online වගේ game play කරද්දී ඒත් එක්කම normal භාවිතයේදී call එකක් ගන්න message එකක් වගේ කරද්දී වගේ අපිට සාමාන්‍ය පැය 134 වගේ screen on time එකක් මේ device එකට ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා යම් කිසි idea එකක් ගන්න ඇති කියන එක පිළිබඳව device එකේ තියෙන option කොහොමද කියන එක පිළිබඳව. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඔයා පහළ බායක දෙනුවත් කරන විස්තරය කියව ගත්තා නම් අනිවාර්යයෙන්ම shop එකට කතා කරලා මේ device එක වට offers ඇතුව මිලදී ගැනීම හැකියාව තියෙනවා. අනිවාර්යයෙන්ම කතා කරලා වැඩිදුර විස්තර ගන්න පුළුවන්. ඉතින් මගේ යාළුවෝ මෙන්න මේ වගේම තවත්ම සුපිරිම phone review එකක් එනවා. ඉතින් ඔයගොල්ලෝ බුස්සන්නේ දේවීටයි පරිස්සමෙන්ම ඉන්න